රවිජස් වර්ල්ඩ් එක වෙතින් ගෙනන තවත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයා YouTube channel එකක් කරන ඔයා හරියටම වාගේ YouTube වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි මුලින්ම අපි browser එකට යමු. ගියාට පස්සේ ඔයා youtube.com එකට ගිහිල්ලා ඔයාලට මෙතන ඔයාගේ channel icon එක බලා ගන්න පුළුවන්. ඔයා channel එකේ email එකෙන් log වෙලා නැත්නම් ඔයා ඒකෙන් log වෙලා මෙතෙන්ට එන්න ඕනේ. ඊට පස්සේ මම මේ channel icon එක උඩ click කරාට පස්සේ මේ විදිහට click කරාට පස්සේ මම මගේ channel එකට යනවා. ඉතින් මෙහෙම ගියාට පස්සේ ඔයාට මෙතන create කියලා පෙන්නනවා. ඔයා යන browser එක අනුව opera වල නම් යාළුවේ ඔයාගේ ඊතාලයක් වගේ එකක් පෙන්වන්නේ. මෙතනින් මේ create කියන එක click කරලා මෙතන upload video කියන එක දෙන්න. මම upload video කියන එක දෙනවා. හරි යාළුවෝ මේ විදිහට අපි YouTube studio එකට එන channel videos category එක යටතේ මේ විදිහට ආවට පස්සේ මෙතන select files කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ YouTube වීඩියෝ එක තියෙන තැන එතනින් තෝරගන්න. මම මෙතනින් පොඩි මෙගාබයිට් අඩු ප්‍රමාණයක එකක් තෝරගන්නවා. මම මෙතනින් තෝරගන්නවා අප්ලෝඩ් මගේ වීඩියෝ එක. හරි ඊට පස්සේ ඒක මේ ඔයාලට මෙතනින් drag කරන්න පුළුවන් යාළුවනේ මේක minimize කරගෙන ආගේ තියෙන තැන අනුව. ඉතින් ඔයා මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා මෙතන යට ඔයාලා යන අප්ලෝඩ් වෙන්න වෙලා යාළුවනේ මගේ චූටි පොඩි MB ප්‍රමාණයක එකක් නිසා මේ ටග් ගාලා අප්ලෝඩ් වෙන්නේ. ඉතින් ඔයා මුලින්ම මෙතන ඔයාගේ channel ඔයා කරන අප්ලෝඩ් කරන වීඩියෝ එකේ ටයිටල් එක දාන්න. මම දානවා මම දැන් ඔයාලට පෙන්වන්න යන වීඩියෝ එකේ ටයිටල් එක තමයි දාන්නේ how to upload YouTube videos කියලා තමයි යාළුවනේ මම දාන්නේ. මම පොඩ්ඩක් මේ new tab එක open කරගෙන YouTube එකට ගිහිල්ලා ගහනවා how to upload videos කියන එක. මම මේ copy කරගන්න යාළුවේ. ඉතින් ඔයා මෙතෙන්ට ආවට පස්සේ මම ඔයාගේ ටයිටල් එක මෙතන paste කරගන්න. හරි මම ඊට පස්සේ enter දෙනවා. මේ දේ දුන්නට පස්සේ ඔයා මෙතනින් බලන්න ඒ කාලය අනුව මොකද්ද වැඩිම views ප්‍රමාණයක් තියෙන වීඩියෝ එක. ඒකෙන් ඔයා තෝරගන්න කොහොමද ඒකෙන් ඔයා කැමති ටයිටල් එකක් තෝරගන්න. වැඩි views තියෙන එකක් යාළුවනේ මම මේ ඔයාගේ භාෂාවට අදාළ එකක් වෙන්නත් ඕනේ. ඔයාට චුට්ටක් එක edit කරලා වුණත් මේක දාන්න පුළුවන්. මම මේ how to upload videos on YouTube correctly කියන එක copy කරගන්නවා යාළුවනේ. හරි මම මේ copy කරගත්තට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා
paste දෙනවා. දුන්නට පස්සේ මම පොඩ්ඩක් මෙතන වුණා මට edit කරගන්නත් පුළුවන්. YouTube correct. ඔයාලා මෙතන edit කරන්න. ඔයා දැන් මෙතන මොකද්ද ඔයාලා viewers ලට කියන්නේ කියලා දාන්න. මෙතන මම thanks for viewers කියලා දානවා. කියලා ඔයාලට මෙතන likes comment share කියලා ඕනනම් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මං කලින් මෙතන thumbnail දාන්න ඕනේ. මෙතන ඔයාලට thumbnail එකක් upload thumbnail කියන තැනට ඔයාලට ඔයාගේ channel එක verify කරලා නම් විතරයි යාළුවනේ යන්න පුළුවන්. මම කලින් YouTube channel එක verify කරන්න හැටි වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒකේ link එක පල්ලෙහා description එකේ දානවා. ඔයාලට ඊට පස්සේ එතනින් ගිහලා ඔයා හදපු thumbnail එක මෙතනින් දාන්න පුළුවන්. add upload thumbnail කියන්නේ ඔයාලට මෙතන තියෙන ඒවා වුණත් දාන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ මේක අපිට අවශ්‍ය නැහැ යාළුවේ. අපි මෙතනින් no it's made not made for kids කියන එක දෙන්න. ඒක ඔයා එක හදන්නේ කිඩ්ලට නෙමෙයි හින්දා මෙතන ඔයාලට ටැග් දාගන්න ඕනේ යාළුවේ. ඒ කිව්වේ ඔයා මෙතෙන්ට ගියාට පස්සේ ඔයාට ඔයාගේ වීඩියෝ එක පෙන්වන්න කොහොම ටයිප් කරද්දිද පෙන්වන්න ඕනේ කියලා මෙතන ටැග් දාන්න පුළුවන්. මම මෙතෙන්ට දානවා ටැග් how to upload videos upload videos එකක් දාන්නම යාළුවනේ. on YouTube කියන එකක් දානවා. ඔයාලට කැමති ටැග් ප්‍රමාණයක් දාගත්ත හැබැයි මේකට ටැග් ඔයාලට 500කට වඩා දැම්ම හැකි යාළුවනේ. 500ක් උපරිම. ඒ කියන්නේ වචන ගාන අනුව. ඉතින් ඔයා මෙතනින් ඔහොම ටැග් දාගන්න ඕනේ. මට වෙලාවක් නැති හින්දා ඔයාලා යාළුවනේ මේක නිදහසේ කරන්න. ප්‍රශ්නයක් නැහැ. ඔයාලා මේකෙනුත් viewers වැඩි කරගන්න පුළුවන්. ඒකයි යාළුවනේ මම කියන්නේ. ඉතින් ඔයා මෙතෙන්ට ඇවිල්ලා මම paste දෙනවා ඒක. ඔයාලට පුළුවන් ඔයාගේ tag ටික මෙතෙන්ට දීලා මෙතන video language නම් ඔයාලට අවශ්‍යත් නැහැ. මම ඒ නිසා ඔයාලට කැමති නම් ඒකත් තෝරගන්න පුළුවන් video language. හරි. ඔයාගේ channel එක මොන category එකටද අයත්ද කියලා දාන්න ඕනේ. ඒක ඔයා channel එකේ කරන videos මම science and technology යන gaming නම් ඔයා gaming එහෙම පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයා ඒ ටික තෝරලා next දෙන්න යාළුවේ. next දුන්නට පස්සේ ඔයාට මෙතන add කියලා එකක් පෙන්නනවා. ඒක ඔයාට පුළුවන් add cards දාගන්න. මම ඒ ගැන වීඩියෝ එකක් ඔයාලට පස්සේ අරන් එන්නම්. ඊට පස්සේ ඔයා මෙතනින් next ගියාට පස්සේ මෙතන ඕගොල්ලෝ කාටද මේක ඔයා public දෙන්න පුළුවන් හැමෝටම නම් unlisted කියන්නේ මේ ඔයාගේ link එක ඔයාට වෙන එක්කෙනෙක් share කර හැකි අනිත් අයට බලන්න බෑ. ඒ link එකේ විතරයි අනිත් අයට බලන්න පුළුවන්. ඔයා share කරොත් විතරයි. ඔයාට මේක private වත් තියාගන්න පුළුවන්. ඔයාට share privately කාට හරි share කරොත් ඔයාගේ views වැඩි වෙනවා. public දුන්නාම හැමෝටම බැලුවේ. මම දැන් public දෙන්නේ මේක මට upload කරන්න ඕන එකක් නෙමෙයි. ඒ නිසා මම මෙතන private දීලා ඔයාට මේක පස්සේ වුණත් වෙනස් කරගන්න පුළුවන් private දීලා. එතන save දෙනවා. හරි. දැන් මගේ වීඩියෝ එකේ finish processing වෙලා අවසන්. ඉතින් ඔයාට මෙතන මේ පේනවා private කියලා. එතනින් ඔයාට මෙතන public එකට උනත් දාන්න පුළුවන්. දාන්නට පස්සේ මේ වගේ කොළ පාටින් පෙන්නනවා. මෙතන දැන් private. එහෙම තමයි යාළුවනේ YouTube වීඩියෝ එකක් හරියටම අප්ලෝඩ් කරන්නේ. ඉතින් මේ ගැන ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා මගේ පල්ලෙහා comment section එකේ දාන්න. මාව තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා පල්ලෙහා තියෙන
පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මේ වගේ වීඩියෝ අරන් අපි ඉදිරියේදීත් හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.